Hello everyone. In this lesson, I will show you the difference between British English and American English. මේ පාඩමේ මම ඔබට British English වල සහ American English වල වෙනස පෙන්වන්නයි යන්නේ. ඔබට මට වඩාත් සමීප British English නොයසේනම් බ්‍රිතාන්‍ය ඉංග්‍රීසි. නමුත් අපි American අය භාවිත කරන වචන පිළිබඳව දැන ගැනීමත් ඉතාම වැදගත් වෙනවා. හොඳයි. මම වචන 15ක් අද දවසේ තෝරගත්තා ඔබට කියලා දෙන්න. මම වම් පැත්තේ බ්‍රිටිෂ් අය භාවිත කරන වචනය සහ දකුණු පැත්තේ එම වචනය ඇමරිකන් අය භාවිත කරන්නේ කොහොමද කියලා දානවා. හොඳයි. අපි යමු පළමු වචනයට. පළමු වචනය තමා බිස්කට්. බ්‍රිටිෂ් අය භාවිත කරන්නේ බිස්කට් කියලා. ඇමරිකන් අය කියන්නේ කුකී. බිස්කට් කුකී. right. දෙවනි වචනය. බ්‍රිටිෂ් අය කියන්නේ ලිෆ්ට්. ලිෆ්ට්. ඔබ දන්නවනේ ලිෆ්ට් එක විදුලි සෝපානය. ඇමරිකන් අය කියන්නේ එලිවේටර්. එලිවේටර්. බලන්න වෙනස. ලිෆ්ට් එලිවේටර්. හොඳයි. තුන්වෙනි වචනය. පේව්මන්ට්. බ්‍රිටිෂ් අය කියන්නේ පේව්මන්ට් කියලා. පදික වේදිකාව ඔබ දන්නවනේ පේව්මන්ට්. ඇමරිකන් අය කියන්නේ සයිඩ්වෝක්. සයිඩ්වෝක්. හොඳින් මතක තියාගන්න. පේව්මන්ට් සයිඩ්වෝක්. ඊගාව වචනය. බ්‍රිටිෂ් අය කියන්නේ පෙට්‍රල්. පෙට්‍රල්. ඇමරිකන් අය කියන්නේ ගෑස්. එහෙම නැත්නම් ගැසොලින්. ගෑස් එහෙම නැත්නම් ගැසොලින්. පෙට්‍රල්. ඇමරිකන් අය ගෑස්. බ්‍රිටිෂ් අය කියන්නේ කසල බඳුනට ඩස්ට්බින්. ඔබට මට හුරු ඩස්ට්බින් නේද? කසල බඳුන. ඇමරිකන් අය මොකක්ද කියන්නේ කසල බඳුනට? ඇමරිකන් අය කියන්නේ trash can. trash can. එහෙම නැත්නම් garbage can. trash can එහෙම නැත්නම් garbage can කියලත් භාවිත කරනු ලබනවා. ඊගාව එක. නිවාඩු දිනයට බ්‍රිටිෂ් අය කියන්නේ holiday. holiday. ඔබට හුරුයි නේද holiday? ඇමරිකන් අය කියන්නේ vacation. vacation. හොඳින් මතක තියාගන්න බ්‍රිටිෂ් අය holiday, ඇමරිකන් අය vacation. හත්වෙනි වචනය. බ්‍රිටිෂ් අය කියන්නේ mobile phone. mobile phone. ඇමරිකන් අය කියන්නේ cell phone. cell phone. අපිට වඩා හුරු මොකද්ද? mobile phone නේද? මං මුලදිත් කීවානේ අපිට හුඟක් ෆැමිලිය බ්‍රිටිෂ් ඉංග්ලිෂ්. බ්‍රිතාන්‍ය ඉංග්‍රීසි. අටවෙනි වචනය. බ්‍රිතාන්‍ය අය කියන්නේ ඔබ සහ මම කියන්නේත් ෆුට්බෝල්. පාපන්දු වලට අපි කියන්නේ ෆුට්බෝල්. ඇමරිකන් අය කියන්නේ මොකද්ද? බලන්න ඇමරිකන් අය කියන්නේ සොකර්. සොකර්. බ්‍රිටිෂ් අය ෆුට්බෝල්, ඇමරිකන් අය සොකර්. බලන්න වෙනස ඔබ හොඳින් මතක තියාගන්න. ඊගාව වචනය 9 වෙනි වචනය. බ්‍රිටිෂ් අය කියන්නේ ෆ්ලැට්. මහල් නිවාසයට, තට්ටු නිවාසයට අපි කියනවා ෆ්ලැට් කියලා. ෆ්ලැට්. ඇමරිකන් අය කියන්නේ apartment. apartment. ෆ්ලැට් apartment. 10 වෙනි වචනය. පැණි රස කෑම වලට අපි කියන්නේ මොකද්ද? බ්‍රිටිෂ් අය කියන්නේ sweets. sweets. පැණි රස කෑම. ඇමරිකන් අය කියන්නේ candy. candy. හොඳයි. 11 වෙනි වචනයට අපි යමු. බ්‍රිටිෂ් අය කියන්නේ garden. වත්තට අපි කියන්නේ ගෙවත්තට garden. ඇමරිකන් අය කියන්නේ yard. ඇමරිකන් අය කියන්නේ yard. හොඳයි. ඊගා වචනයට යමු.
ඊගා වචනයට යන්න කලින් මම ඔබට යෝජනා කරනවා ඔබ අපේ channel එකට අලුතෙන් join වුණ කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. ඔබට වටින grammar lessons ඒ වගේම sentence patterns අපි දැමු සැනින් ඔබට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. bell icon එකත් all කරලා අනිවාර්යයෙන්ම තියාගන්න. ඊගා වචනයට අපි යමු. 12 වෙනි වචනය නේද? British අය කියන්නේ tin කියලා. tin. American අය කියන්නේ can. can. අපි tin එකට අපිත් කියන්නේ tin කියලානේ. American අය කියන්නේ tin එකට can කියලා. can. ඊගාව එක 13 වෙනි වචනය. 13 වෙනි වචනය තමයි lorry. British අය කියන්නේ lorry කියලා. lorry. American අය lorry කියන්නේ. American අය කියන්නේ truck. truck. හොඳින් මතක තියාගන්න. lorry, truck. ඊගාව එක 14 වෙනි වචනේ. British අය කියන්නේ motorbike. motorbike. ඔබට මට හුරුත් motorbike නේද? American අය කියන්නේ මොකද්ද? motorcycle. American අය කියන්නේ motorcycle කියලා. හොඳයි. ඊගා වචනයට අපි යමු. ඊගා වචනේ British අය කියන්නේ film. film චිත්‍රපටියට film කියනවා. American අය කියන්නේ චිත්‍රපටියට මොකද්ද? movie. movie. American අය කියන්නේ movie කියලා. ඔන්න මම නැවතත් කියනවා British English word එක සහ American අය ඒ වචනය භාවිත කරන විදිහ. biscuit, cookie, lift, elevator, pavement, sidewalk, petrol, gas, එහෙම නැත්නම් gasoline, dustbin, trash can, එහෙම නැත්නම් garbage can, holiday, vacation, mobile phone, cell phone, football, soccer, flat, apartment, sweets, candy, garden, yard, tin, can, lorry, truck, motorbike, motorcycle, film, movie. ඉතින් ඔබ හොඳින් මේ වචන මතකයේ රඳවා ගන්න. ඔබට ඇමරිකන් කෙනෙක් මුණ ගැසුනොත් කතා කරන්න, එහෙම නැත්නම් ඇමරිකන් කම්පැනි එකක වැඩ කරන්න යෙදුනොත්, එහෙම නැත්නම් ඔබ ඇමරිකාවට යම් කිසි දවසක ගියොත් මෙන්න මේ වචන තමා ඔබට ඇහෙන්නේ. මෙන්න මේ වචන තමා ඔවුන් භාවිත කරන්නේ. හොඳයි. එහෙනම් අපි තවත් අලුත් ලෙසන් එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. See you again. Bye.